මහත්තුරු, උපාසක මහත්තුරු, දායක මහත්තුරු අනේ ඔබ ටික දවසයි නේ කියලා කිව්වා. ඈ එහෙම වුණත් හැබැයි එහෙම කිව්වත් හිතුණත් සමහරවිට එහෙම හිතිච්ච කිව්වට ඒකට ආය ද්වේෂයක්, තරහක්, අමනාපයක් ඇති කරගන්න එපා. එහෙම වුණත් මෙතුමා තවත් කීප දෙනෙක් සමග දැන් අද මේ වෙසක් මේ පොසොන් පෝය වෙනකොට හරියට අවුරුද්දක් ගත වෙනවා. කොහොම හරි වැඩේ ක්‍රියාත්මක කරගෙන ආවා. දැන් අද උදේ මට කිව්වා ගිලන්පසත් දීලා හාමුදුරනේ පුදුම සතුටක් තියෙන්නේ මං ආරම්භ කරපු කිරි දානය වසරක් තිස්සේ පවත්වාගෙන එනු ලබනවා කියන. ඉතින් ඒක ඉතාම වටිනවා, මං ආශිර්වාද කරනවා. ඉතින් අනිත් පැත්තන්ට පුළුවන් මේ කිරි ගන්න නෙමෙයි, ඉතින් ඔය තියෙන අයට කාලයක් යනකොට එතුමන්ලා සම්බන්ධ වෙලා ඒ සතුන්ටත් පින් සිද්ධ වෙන්න, ඔබටත් පින් සිද්ධ වෙන්න එහෙම පුළුවන් ඇත්තෝ එතුමා සමග සම්බන්ධ වෙන්න කියන පණිවිඩයක් කරුණාවෙන් සිහිපත් කරනවා, මතක් කරනවා. ඒ වගේ මේ සියලුම කරුණු කාරණා සිහිපත් කරමින් මතක් කරමින් දැවත පින්කම දිහා හැරිලා බලනකොට අද පින්කම බොහොම සාර්ථක පින්කමක් අපේ අසීල.